දුවලා පුතාලා හැමෝම Study with Marsha YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාලා හැමෝටම මේ ලැබපු නව වසර 2024 නව වසර ගොඩාක් සුබ, ගොඩාක් සෞභාග්‍ය සම්පන්න, ඒ වගේම ගොඩාක් සෞඛ්‍ය සම්පන්න අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හරි. ඉතින් පොඩ්ඩක් සරලව කිව්වොත් අද වීඩියෝ එක ගැන අද මම හිතුවා ඇත්තටම මේක ඔයගලන්ගේ රික්වෙස්ට් එකක් හින්දා තමයි කරන්න හිතුවේ මේ වීඩියෝ එක. ඉතින් ගොඩක් දුවල පුතාලා මේ දෙසැම්බර් මාසේ පුරාම කියලා තිබ්බා ටීචර් පෙබරවාරි වල ටර්ම් ටෙස්ට් එකක් එනවා. අපිට 10 වසරට අදාළ ඩේටාබේස් ලෙසන් එක පොඩ්ඩක් කවර් කරන්න පුළුවන්ද කියලා. ඔව් ඇත්තටම මගේ අතිනුත් ඩේටාබේස් ලෙසන් එක මිස් වුණා. මොකද මම ඩේටාබේස් ලෙසන් එකේ පොඩි කොටසක් විතරයි වීඩියෝ එකක් විදියට කවර් කරලා තියෙන්නේ. ඉතින් අද බලාපොරොත්තු වෙනවා ඩේටාබේස් ලෙසන් එකේ එක්සෑම් එකට ફોකස් වෙන පොයින්ට්ස් ටිකක් ඔයගලන්ට එක්ක කතා කරන්න. හරි පුතේ. ඉතින් මේ ඩේටාබේස් ලෙසන් එක තනි පාඩමක් විදියට මම කරන්න බලාපොරොත්තුවක් නැහැ. ඔයගලන්ට තේරෙන විදියට එක්සැම්පල්ස් අරගෙන පොඩි වීඩියෝස් විදියට අප්ලෝඩ් කරන්න තමයි ඉස්සරහ සතිවලදී බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ලෙසන් එකේ මුල්ම කොටස, ඒ කියන්නේ අද කරන කොටසෙන් අපි බලාපොරොත්තු වෙනවා ප්‍රයිමරි කී එක කොහොමද පාවිච්චි කරන්න කියලා කතා කරන්න. ඉතින් ගොඩාක් වෙලා ගන්නේ නැතිව ටක් ගාලා අපි බලමු මොනවද අද අපි කතා කරන්න යන්නේ කියලා. ඉතින් පුතේ මෙන්න මේ දේවල් ටික තමයි අද ප්‍රයිමරි කී එක ගැන අපි කතා කරන්නේ. විශේෂයෙන්ම ප්‍රයිමරි කී එකක් කියන්නේ මොකක්ද? ඒ වගේම ප්‍රයිමරි කී එකක අපි ඉගෙන ගන්නවා මේන් ෆීචර්ස් දෙකක්. ඒ ෆීචර්ස් දෙක මොනවාද? ඒ වගේම තමයි ටේබල් එකක් ඇතුලේ ප්‍රයිමරි කී එකක් දුන්නම කොහොමද මේක ප්‍රයිමරි කී එක කියලා දැනගන්නේ? ඉතින් අන්නේ විශේෂ කරුණු තුන තමයි අපේ අද වීඩියෝ එකෙන් අපි මේන්ලි ફોකස් කරන්නේ. ඒ වගේම අද කරන වීඩියෝ එකෙන් පස්සේ ඕගලන්ට දෙන ඕන ටේබල් එකක් බලලා ප්‍රයිමරි කී එක අනිවාර්යයෙන්ම හොයාගන්න පුළුවන් වෙනවා. හරි? ඉතින් අපි බලමු. රයිට්. මම ගන්නවා සාම්පල් ටේබල් එකක්. අපි අඳිමු කොලම්ස් 3ක ටේබල් එකක්. මේකේ නේම් එක මම දෙනවා ස්ටුඩන්ට් ටේබල් කියලා. ඊට පස්සේ මම දෙනවා ස්ටුඩන්ට්ගේ ID එක. මම එකට දානවා SID කියලා අන්ඩර්ස්කෝර් එකක් මම මැදට යූස් කරලා තියෙන්නේ. ඊළඟට මම දෙනවා ස්ටුඩන්ට්ගේ නේම් එක. ඊට අමතරව ස්ටුඩන්ට්ගේ ටෙලිෆෝන් නම්බර් එක. මම මේ සාම්පල් ෆීල්ඩ්ස් තුනක් තමයි ගත්තේ. ඉතින් අපි මුලින්ම කතා කරනවා මොකක්ද මේ ප්‍රයිමරි කී එකක් කියන්නේ කියලා. ඇත්තටම දරුවනේ ප්‍රයිමරි කී එකක් කියන්නේ ඕගලන්ගේ ටේබල් එක ඇතුලේ ඉන්න පුළුවන් යුනික්ම ෆීල්ඩ් එක. දැන් පොඩ්ඩක් කන්ෆියුස් වෙන්නේ නැති මම මේක මෙහෙම කිව්වම නේද? ෆීල්ඩ්ස් කියන්නේ මොනවාද? අපි කතා කරලා තියෙනවා මීට කලිනුත් අපේ කලින් වීඩියෝ එක. ෆීල්ඩ් එකක් කියන්නේ අපේ ටේබල් එකේ ඉන්න කොලම් එකකට අපි අපේ ඩේටාබේස් ලැන්ග්වේජ් එකෙන් කියන නේම් එක. හරිද? ඒ වගේම අපි තනි රෝ එකක් අඳිනවා රෙකෝඩ් කියලා. ඒකත් ඔයගලන්ට මම හිතන්නේ කලින් ලෙසන් එක මම කියලා දුන්නා. ඒක නිසා ඔයගලන්ට ඒවා මතක ඇති. එතකොට මම කිව්වේ මගේ මේ ටේබල් එකේ ඉන්න යුනික්ම ෆීල්ඩ් එක මම කිව්වා ප්‍රයිමරි කී එකක් කියලා. උදාහරණයක් විදිහට අපි මෙහෙම ගමුකෝ. හිතන්න පන්තියක ළමයි 34 දෙනාගේම ස්ටුඩන්ට් ඩීටේල්ස් ටික මම මගේ ස්ටුඩන්ට් ටේබල් එක ඇතුලේ ඉන්ක්ලූඩ් කරනවා. හරිද? එතකොට මේ පන්තියේ ඉන්න එක්තරා ළමෙක් අපි උදාහරණයක් විදිහට ගමු. මගේ පන්තියේ ඉන්නවා නෙවිනි කියලා ළමෙක්. එතකොට මම මේ නෙවිනි කියලා ළමයාව කොහොමද යුනික්ලි අඳුරගන්නේ මේ පන්තිය අන්නේ යුනික්ලි අඳුරගන්න පාවිච්චි කරන ෆීල්ඩ් එක. එහෙම නැත්නම් ඔයගලගේ භාෂාවෙන් කිව්වොත් කොලම් එකේ නේම් එකට අපි කියනවා ළමයි ප්‍රයිමරි කී එකක් කියලා. හරිද? එතකොට මගේ ටේබල් එක දිහා බැලුවොත් ඔයගලන් දන්නවා S name ස්ටුඩන්ට් නේම් කියන එක කියන්නේ නෙවෙනි කියන නම තියෙන තවත් ළමෙක් සමහරක් විට මගේ පන්තියේ ඉන්න පුළුවන්. එහෙනම් ඒක යුනික්ම ෆීල්ඩ් එක වෙන්නේ නැහැ. ටෙලිෆෝන් නම්බර් එක ගත්තොත් අපි හිතමු මගේ පන්තියේ ට්වින්ස්ලා ඉන්නවා. හරිද? එතකොට එකම අම්මගේ ටෙලිෆෝන් නම්බර් එක ළමයි දෙන්නෙක්ට රිපීට් වෙන්න පුළුවන් නේද? එතකොට ඒ වගේ වෙලාවකත් ටෙලිෆෝන් නම්බර් කියන එකත් යුනික් ෆීල්ඩ් එකක් විදිහට ගන්න බෑ. ඒක කොමන් ෆීල්ඩ් එකක්. හැබැයි පුතේ
SID ස්ටුඩන්ට් ගේ ID නම්බර් එක කියන එක කවදාවත් අපි ට්වින්ස්ලා හිටියත් එකම ID නම්බර් එක දෙන්නෙක්ට කිසිම ඉස්කෝලේකවත් කිසිම ක්ලාස් එකකවත් අපි දෙන්නේ නැහැ. මොකද ඒ අදාළ ළමයාව අඳුරගන්න තියෙන හොඳම පොයින්ට් එක තමයි මෙන්න මේ ඇඩ්මිෂන් නම්බර් එක නැත්නම් ID එක කියලා කියන්නේ. හරිද? එහෙනම් ඔන්න ඕගලගේ ටේබල් එකේ තිබ්බ යුනික්ම ෆීල්ඩ් එකේ නේම් එකට අපි කිව්වා ප්‍රයිමරි කී එක කියලා. හරිද? මතක තියාගන්න ඕනම රෙකෝඩ් එකක් ටේබල් එකක් ඇතුලේ ඉන්න ඕනම රෙකෝඩ් එකක් යුනික්ලි අඳුරගන්න පුළුවන් ෆීල්ඩ් එකේ නේම් එක තමයි එහෙනම් ප්‍රයිමරි කී කියලා කියන්නේ. ඔන්න දැන් ඕගොල්ලෝ ප්‍රයිමරි කී කියන එක දන්නවා. රයිට්. අපේ දෙවෙනි පොයින්ට් එක මම කිව්වා ඔයගලන්ට කියලා දෙනවා කියලා ප්‍රයිමරි කී එකක් අඳුරගන්න පුළුවන් ෆීචර්ස් දෙකක් තියෙනවා කියලා. ඔන්න හින්ට් එකක්. හරිද? සාමාන්‍යයෙන් පුතා ප්‍රයිමරි කී එකක් කවදාවත්ම ඩුප්ලිකේට් වෙන්න බෑ. ඒ කියන්නේ මම අර උදාහරණයක් කිව්වා වගේ පන්තියේ ට්වින්ස්ලා හිටියත් කවදාවත් මේ ID නම්බර් එකයි අපි හිතමු 1001 කියලා. මේ 1001 කියන එක දෙපාරක් මගේ ප්‍රයිමරි කී ෆීල්ඩ් එකට එන්න බෑ. එහෙනම් මතක තියාගන්න පළවෙනි ප්‍රයිමරි කී එකේ ෆීචර් එක කවදාවත්ම ඕගලන්ගේ ටේබල් එක ඇතුලේ ප්‍රයිමරි කී එක ඩුප්ලිකේට් වැලියුස් කන්ටේන් කරන්න බෑ. ඒක එක. දෙවෙනි එක තමයි කවදාවත් ඔයාගේ ප්‍රයිමරි කී එක null value එකක් empty value එකක් contain වෙන්න බෑ. උදාහරණයක් විදිහට අපි ගමු අර අපි කලින් ගත්තු නෙවෙනි කියන ළමයා. එතකොට හිතන්න මේ නෙවෙනි කියන ළමයාගේ ඇඩ්මිෂන් නම්බර් එක මට මතක නෑ කියලා. මං හිතනවා කවන්නේ මම මේක හෙට දානවා. මම මේක පස්සේ දානවා කියලා මම මේක ස්කිප් කරන්න try කරනවා. බෑ. ඔයා මේක ප්‍රයිමරි කී කියලා ඇඩ් කරලා නම් ඔයාට මේ වැලියු එක නොදා ඊළඟ රෙකෝඩ් එකට යන්න බෑ. හරිද? ඒක නිසා මතක තියාගන්න කවමදාවත් ඔයාගේ ප්‍රයිමරි කී එකේ null values, ඒ කියන්නේ empty values contain වෙන්න බෑ. ආයිත් අහගන්න. එහෙනම් ප්‍රයිමරි කී එකේ features දෙක ඔන්න අදම පාඩම් කරලා ඉවර කරගන්න. duplicate values contain වෙන්නත් බෑ. ඒ වගේම null values contain වෙන්නත් බෑ. null කියන්නේ හැමතිස්සෙම empty. හරි? එහෙනම් ඔන්න අපි අපේ features දෙකත් දැන් ඉගෙන ගත්තා. අපේ තුන්වෙනි point එක මම කියලා දුන්නා table එක දිහා බලලා කොහොමද ප්‍රයිමරි කී එක හොයාගන්නේ කියලා දෙනවා කියලා. හැබැයි පුතා මේක හැම වෙලාවෙම සාර්ථක දෙයක් නෙමෙයි. සමහරක් tables වල විශේෂයෙන් ඕගලන්ගේ O level papers වල, provincial term test papers වල ඕගලන්ගේ සමහරක් වෙලාවට ප්‍රයිමරි කී එක තනි ඉරකින් අන්ඩර්ලයින් කරලා තියෙනවා. අන්න එහෙම තනි ඉරකින් අන්ඩර්ලයින් කරලා තියෙනවා නම් එයා තමයි ඔයාගේ table එකේ ඉන්න ප්‍රයිමරි කී එක. ඔන්න පුංචි hint එකක්. හරි. අනිත් වැදගත් දේ තමයි ඔයාට තනියෙන් ටේබල් එකක් අඳින්න කියනවා නම් ඒකේ ප්‍රයිමරි කීස් මෙන්ෂන් කරන්න කියනවා නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයා බලාපොරොත්තු වෙන ප්‍රයිමරි කී එක මේ වගේ තනි ඉරකින් අන්ඩර්ලයින් කරලා පෙන්වන්නත් ඕන. හරි? ඉතින් ඔන්න අද පාඩමෙන් ඔයාලා දේවල් 3ක් ඉගෙන ගත්තා. දැන් ඕගලන්ට කටපාඩමින් කියන්න පුළුවන් මොකක්ද ඕගලන්ගේ ප්‍රයිමරි කී එක කියලා. ඒ වගේම දැන් වෙද්දී ඕගලන් දන්නවා මොනවාද ප්‍රයිමරි කී එකේ තියෙන මේන් ෆීචර්ස් දෙක කියලා. මං හරි නේද? තුන්වෙනි එක ඕගලන් දන්න කොහොමද මේ වගේ ටේබල් එකක ප්‍රයිමරි කී එක දැක්කම අඳුරගන්නේ කියලා. ඉතින් බලන්න ප්‍රයිමරි කී නැත්තම් ඕගලන්ගේ ඩේටාබේස් ලෙසන් එකේ පළවෙනි කොටස කොච්චර ලේසිද කියලා නේද? ඉතින් මම හිතනවා අද අපි මේ කරපු කොටස පුතාලට ගොඩාක් හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් මම මේ කරන එක්සැම්පල් එක මතම ඩිපෙන්ඩ් වෙන්න එපා. ඕගලන්ට පුළුවන් තවත් වැඩි විස්තර මේ දේවල් ගැන හොයන්න. ඕගලන්ට ඉන්ටර්නෙට් සර්ච් කරන්න පුළුවන් මේ වගේ විඩියෝස් ඕගලන්ට ඕන තරම් තියෙනවා. ඉතින් හැමතිස්සෙම එක්සැම්පල්ස් හොය පාස් පේපර්ස් හොය මේකට රිලේට් වෙන ක්වෙස්චන්ස් කරලා බලන්න. ඕගලන්ට තවත් ඕගලන්ගේ නොලෙජ් එක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. රයිට්. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකක් අරගෙන අපි ඊළඟ දවසෙත් එනවා. එතකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. ඕගලන් හැමෝටම සුබ දවසක්.